මේ ටික ගෙදරින් අහලා නැත්තම් ෆෝන් එක නිසා කිසිම වැඩක් නැහැ. මුලින්ම කිව්වා මේක අම්මට පෙන්නලා තුන්වන ලෝක යුද්ධ එහෙම ඇති කරගන්න එපා. අම්බෝ. පැයක් විතර පාඩම් කරලා ෆෝන් එක අරගෙන කාමරෙන් එළියට ආවට පස්සේ මේ මූ බැලුවොත් ෆෝන් එකේ බැලුවොත් මූ ෆෝන් එකේ නේ යකෝ. කනකොට ෆෝන් එක ටිකක් අතට ගත්තොත් කන එකවත් නිදහසේ කාපන් ඔය ෆෝන් එක නතර කරලා. අම්මා බාර දීලා ගිය වැඩක් අම්මා කඩේ ගිහිල්ලා එද්දි කියලා වෙලා තිබ්බම ඔයාලට ඉතින් මේ බලන්න වෙලාවක් තියෙනවා. ඔයාලා ෆෝන් බලනවනේ හැමතිස්සෙම ෆෝන් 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 බැලුවොත් ෆෝන් එකේ බැලුවොත් ෆෝන් එකේ. අම්මා මගේ අත රිදෙනවනේ අම්මා. ඔළුවත් රිදෙනවා බඩත් රිදෙනවා කියලා අම්මට කිව්වම තව ෆෝන් ඔබපන්කෝ එතකොට හරියයි. තව ඔබපන්. අනේ අම්මා බඩගිනි අම්මෝ මාර බඩගින්නක් තියෙන්නේ කියලා බත් එක කන්න අමතක වුණා. ඔය දැන් යකෙක් කන්න බඩගිනි කියලා නේද දැන් මෙතන මාර දැගලුවේ. කො කෑවද මේ ෆෝන් එක නිසා තමයි මුන් විනාශ වෙලා තියෙන්නේ. පිස්සු. ඔයාටම සුවිශේෂී දේවල් තියෙනවා නම් මෙතන පළ කරන්න. මේකත් අර කලින් වීඩියෝ එක වගේ තමයි. පෙන්නලා තුන්වන ලෝක යුද්ධ එහෙම ඇති කරගන්න එපා. එහෙනම්.